සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න අදත් අපි නොදන්න ටෙක් YouTube channel එකෙන් මම ඔයාලට වීඩියෝ එකක් අරන් එනවා. අද මම ගේන්න හිතුවා මම ගාව තියෙන Apple 5S එකක් 5S ෆෝන් එකක්. මේකේ රියර් කැම් එක වැඩ කරන්නේ නැහැ. මෙන්න මේ පැත්තේ කැමරාව වැඩ කරන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති. ෆ්‍රන්ට් කැම් එක ගත්තොත් ෆ්‍රන්ට් කැම් එක වැඩ කරනවා. අනිත් කැමරාව වැඩ කරන්නේ නැහැ. දැන් මේකේ වෙලා තියෙන්නේ කැමරාවේ රිබන් කනෙක්ට් එක හරියට කන්ටැක්ට් වෙන්නේ. ඒ නිසා තමයි මේක හරියට වැඩ කරන්නේ නැත්තේ. අපිට සිද්ධ වෙනවා මේක ඉස්සලා ෆෝන් එක ඔෆ් කරලා ෆෝන් එක ගලවලා ඒ පෝට් එක හරිය සුද්ධ කරලා නැවත හයි කරන්න සිද්ධ වෙනවා. ඇත්තටම මේ iPhone එක ගලවන්න යන දෙකයි තියෙන්නේ. මෙන්න මේ යන දෙක තමයි ගලවන්න ඕන. හැබැයි මේ ෆෝන් එක ගලවද්දි හරි පරිස්සම් වෙන්න ඕන. අනිත් ෆෝන් වගේ නෙමෙයි iPhone වලදී සමහර එන තියෙනවා. ඒ අදාළ ස්ථානයටම සවි කරන්න ඕන. වැරදි තැනකට යන දැම්මොත් එහෙම iPhone එකේ බෝඩ් එක ඇතුලෙන් යන සමහර පාත් තියෙනවා ඇනේට යටින්. ඒ පාත් ඩැමේජ් වෙන්න පුළුවන්. එතකොට මම මේ අද කියන විදිහට ඒ අදාළ තැනට ඒ අදාළ ඇනේ මතක ඇතුව සවි කරන්න ඕන. වැරදි තැන් වල සවි කිරීමෙන් ෆෝන් එක වැඩ කරන්නේ නැති තත්ත්වයටපත් වෙන්න පුළුවන්. හරි. අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉස්සලා ෆෝන් එක ඔෆ් කරනවා. ඉතින් මේක ගලවද්දි හරි පරිස්සම් වෙන්න ඕන. මොකද මේකේ තියෙනවා මේ හරිය තියෙනවා මේකේ මේ ෆින්ගර් සෙන්සර් එකට එන කේබල් එක තියෙනවා. ඒතර මේ කේබල් එකේ සමහරලාට ලොක් එකක් තියෙනවා. සමහර ඒවා නම් ගලවලා තියෙනවා ලොක් එක නැති වෙන්න පුළුවන්. දැන් මේකේ නම් ලොක් එක තියෙනවා. ඒ ලොක් එක මෙන්න මේ විදිහට ලොක් එකක් තියෙන්නේ. බලන්න පේනවා ඇති. මෙන්න මේ විදිහේ ලොක් එකක්. ඒ ලොක් එක අයින් කරන්න ඕන. ඊට පස්සේ මේ කේබල් එක අපිට ගලවන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට උස්සන්න පුළුවන්. මේ මතක තියාගන්න සම්පූර්ණයෙන් උස්සන්න එපා. මොකද ඩිස්ප්ලේ එකේ එන කේබල් ඔක්කොම මෙන්න මෙතන තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒතකොට මේකේ මෙන්න මෙතන ගාඩ් එකක් තියෙනවා. ඔරිජිනල් ෆෝන් එකක නම් ඔරිජිනල් ෆෝන් එක කියන්නේ මේක කලින් ගලවලා නැත්තම් මෙන්න මෙතන ගාඩ් එකක් තියෙනවා. දැන් මේ ෆෝන් එකේ මේ ගාඩ් එක මම අයින් කරලා තියෙනවා. හේතුව තමයි මෙන්න මෙතන මේ තියෙන ආල් පේනවා ඇති. මෙන්න මේ තියෙන ඇන ටිකෙන් මෙන්න මෙතන තියෙන ඇනේ දිගින් අඩු ඇණයක් මෙන්න මේ ස්ථානයේ තියෙන්නේ. ඔරිජිනල් මේකේ මේ කවර් එක තියෙනවා නම් මෙන්න මෙතන තියෙන දිගින් අඩු ඇණයක් අනිකුත් තැන් වල තියෙන්නේ දිගින් වැඩි ඇණ. එතකොට අපි මෙන්න මෙතෙන්ට වැරදිලාවත් මේ තැන් තුනේ තියෙන ඇණයක් මෙතන දැම්මොත් එහෙම මේකේ යටින් යන පාර්ට් ටික කැඩෙනවා. ඒකට කවදාවත් මේ ෆෝන් එක ආයෙ නැවත යථාර්ථයට පත් කරගන්න අමාරුයි. මොකද සමහර YouTube එකේ මම වීඩියෝස් දැකලා තියෙනවා මේක හදන එකක් ඉතා සියුම් වැඩක්. ඉතින් මම නම් හිතන්නේ ලංකාවේ වගේ වැඩක් කරයි කියලා. ඒකින්ද හොඳම වැඩේ තමයි මෙන්න මෙතෙන්ට ඇනේ නොදා ඉන්නවා නම් ඒත් කමක් නැහැ. නැත්තම් මේ කවර් එකම අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ක්ලිප්ස් ටික ගැලවෙන එක වළක්වන්න තමයි ඒකේ මේ විදිහට තියෙන්නේ. එතකොට මට දැන් පුළුවන් මේ ටික පරිස්සමෙන් ගලවලා නැවත ඒ ටික සම්බන්ධ කරන්න පුළුවන්. මම මෙන්න මෙහෙම කළා. මෙතන මේ ක්ලිප් එක පරිස්සමෙන් ගැලුවා. මම මේක කොහොම අයින් කරගන්නවා. දවල් පේනවා ඇති. මෙන්න මෙතන තමයි කැමරාව තියෙන්නේ. කැමරාවේ කනෙක්ට් එක තමයි මේ තියෙන්නේ. මේක ගැලවිලා දැන්ටත් තියෙන්නේ. හරි. මේක අපිට පුළුවන් මෙතන කැමරාව ගලවන්න ඕනේ නැහැ. මෙතන පොඩ්ඩක් ක්ලීන් කරලා ඉවරලා නැවත සැරයක් මේක සවි කරන්න පුළුවන්. මම මේ වගේ සර්ජිකල් ස්ප්‍රිට් ටිකක් මේ පින්සල් එකට දාලා මේක ක්ලීන් කරන්න හදන්නේ. මතක තියාගන්න සර්ජිකල් ස්පීඩ් මෙහෙම දැම්මට පස්සේ අපි පුළුවන් තරම් මේකේ සර්ජිකල් ස්පීඩ් අයින් වෙනකම් පොඩ්ඩක් ඉන්න ඕනේ වේලන එක. මොකද මේක තෙත ගතිය බෝඩ් එකේ රැඳිලා තිබ්බොත් එහෙම බෝඩ් එක අපි ඔන් කරාම මේක ෂෝට් වෙන්න පුළුවන්. ඒකින්ද ගොඩාක් මේකේ අතර දැනෙන්න ඕනේ මේක තෙත ගතියක් නැහැ කියලා.
කැමරාව ගලවන්න එපා. මොකද ඔයාලා අතින් හදිසියවත් කැමරාවේ ඉස්සරහා ලෙන්ස් එකේ ෆින්ගර්ප්‍රින්ට් අපේ ඇඟිලි සලකුණු හිටින්න පුළුවන්. ඒ වගේම ඩස්ට් එක යන්න පුළුවන්. මෙහෙම ගියොත් එහෙම එතන ඒක ලොකු වෙලා අපිට පේන්න පුළුවන්. ඒකින් හින්දා එහෙම වුණොත් එහෙම වෙනම පේපර් එකකින් පිහදලා හොඳට ක්ලීන් කරලා දාන්න එක. මේ පෝට් මේ ක්ලිප්ස් ටික නැවත ගහනකොට සාමාන්‍ය විදිහට වදින්න ඕන. එහෙම වදින්න නැති වෙලාවට ඒවා බලෙන් සවි කරන්න යන්න එපා. එහෙම වුණොත් එතන තියෙන කොටස් ගැලවෙන්න පුළුවන් සහ ඒ පෝට් ඩැමේජ් වෙන්න පුළුවන්. හරියටම අදාළ තැනට ගැලපෙන විදිහට තියලා තද කරාම ඒවා නිකම්ම එතෙන්ට වැටෙනවා. මම මෙතන මේ ක්ලිප් ටික හයි කරන්න නැතුව මට ෆින්ගර් ප්‍රින්ට් එක අවශ්‍ය නැහැ. දැන්ට අවශ්‍ය නැහැ. මම මේක ඔන් කරලා පෙන්නන්නම් ඔයාලට. දැන් කැමරා එක වැඩ කරන විදිහ. හරි දැන් අපි බලමු කැමරාව ඔන් කරලා අපේ කැමරාව වැඩද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේකේ රියා කැම් එක දැන් වැඩ කරන හොඳට කිසි ගැටලුවක් නැහැ. ෆ්‍රන්ට් කැම් එක වැඩ කරනවා මෙන්න මේ විදිහට. රියා කැම් එක වැඩ කරනවා. හරි. ඊට පස්සේ ක්ලිප් එක පරිස්සමෙන් ගහලා මෙතන ෆින්ගර් සෙන්සර් කේබල් එක ගහලා ඒකේ ලොක් එක දාලා අන්තිමට මේ යන දෙක සම්බන්ධ කරන්න විතරයි තියෙන්නේ. මතක ඇතුව මම කිව්වා වගේ ඇණයක් ගැලෙවුවා නම් ඒ තැන හොඳට මතක තියාගන්න, නැත්නම් ලියාගෙන තියාගන්න, නැත්නම් රෙකෝඩ් කරලා තියාගන්න. ඒ ඇණේ එතෙන්ටම පාවිච්චි කරන්න. ප්‍රමාණ ඉක්මව යන තද කරන්න යන්න එපා. එහෙම වුණොත් මේක ඩැමේජ් වෙන්න පුළුවන්. හරි. ආයෙ දවසක වීඩියෝ එකකින් හම්බෙන්න. අදට මම නවතිනවා. මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් කියන්න. අපි හදාගෙන තවත් ඉස්සරහට ඔයාලට මේ වගේ වීඩියෝස් ටිකක් දාන්නම්.